ඉතින් description එකේ පළවෙනි pin comment එකේ මේකට අවශ්‍ය කරන Capcut template link එක තියෙනවා. ඔයා ඒක click කරාම මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඔයා මෙතනින් රතු පාටින් තියෙන use template කියන එක එකපාරක් මේ විදිහට click කරන්න. ඉතින් ඔන්න ආව template එකට වැටුණා. ඔයා මේ use template කියන එක click කරන්න. ඉතින් ඔයාලට දැන් තියෙන්නේ photos select කරන්න. ඉතින් මම මේ විදිහට දැන් photos ටික select කරගෙන preview කියන එක දෙනවා. හරි දැන් ඔයාලට තියෙන්නේ මේ උඩින් තියෙන නිල් පාටින් තියෙන export කියන එක පාරක් click කරන්න. ඊට පස්සේ මේ export without watermark කියන එක click කරන්න. ඊට පස්සේ ඒ CapCut කියන watermark එක නැතුව තමයි export වෙන්නේ. ඉතින් ඔයාගේ වීඩියෝ එකත් මේ විදිහට export වෙයි. ඉතින් දැන් කෙලින්ම යන්න TikTok එකට. ඉතින් ඔයා එතන ඉන්න ඕනේ නැහැ. ඔයා මේ විදිහට ඔයාගේ open කරන් ඉන්න apps ඔක්කොම close කරලා දාන්න. හරි ඉතින් දැන් අපිට තියෙන්නේ මේකේ original template එකේ sound එක අඩු කරලා මේකට අවශ්‍ය song එක add කරගන්න. ඉතින් අපිට දැන් ඒකට කරන්න තියෙන්නේ CapCut application එක open කරගන්න. ඉතින් ඔයා දැන් new project කියන එක click කරන්න. ඊට පස්සේ videos එක පෙන්නනවා. ඉතින් ඔයා හදාගත්ත වීඩියෝ එක උඩින්ම ඇති. ඔයා ඒක click කරලා add කියන එක මේ විදිහට දෙන්න. හරි ඉතින් දැන් තියෙන්නේ original template එකේ sound එක අඩු කරන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ timeline එක උඩ එකපාරක් click කරලා යට බායක එහාට යද්දි volume කියලා තියෙනවා. ඔය click කරලා බිඳුවට මැදලා දාලා හරි ලකුණ දෙන්න. දැන් තියෙන්නේ මේකට අවශ්‍ය කරන sound එක add කරගන්න. ඉතින් මේකේ song එකේ download link එක මම description එකේ පළවෙනි pin comment එකේ දාලා දෙනවා. ඔය අතරින් download කරගෙන ඉවර වෙලා ඔයා මේ add audio කියන එක එකපාරක් click. ඊට පස්සේ මේ sounds කියන එක click කරන්න. ඊට පස්සේ මේ වගේ තැනකට එන්න ඔයා මේ පෙන්වන icon එක උඩ එකපාරක් click කරලා from device කියන එක යන්න. ඉතින් ඔයාලට මෙතනින් song එක හොයාගන්න අමාරු නම් download කරගත්ත. ඉතින් ඔයා මෙතනින් search bar එකේ search කරන්න 𝘓𝘪53 කියලා. ඉතින් එහෙම search කරගද්දි song එක උඩින්ම පෙන්නනවා. ඔයා ඒක plus ලකුණ click කරලා song එක මේ විදිහට add කරගන්න. ඉතින් දැන් වීඩියෝ හදලා ඉවරයි. ඔයා උඩ export ලකුණ click කරලා export කරගන්න මේ විදිහට.